හරි ආයිබෝන් කියලා පිළිගන්නවා ඔයාලා සියලු දෙනාට ඉලෙක්ට්‍රොනික ක්ලාස් රූම් එකට. ඕගොල්ලෝ මෙන්න මේ වගේ චාර්ජර් විසි කරනවා ඇති. මේ වගේ චාර්ජර් පරණ චාර්ජර් ඕගොල්ලෝ විසි කරනවා ඇති. ඉතින් ඒ චාර්ජර් එකකින් කරන්ට් එක ගිය වෙලාවකට ප්‍රයෝජනවත් වැඩක් ගන්න කොහොමද කියලා කියලා දෙන්න තමයි අද මම සූදානම් වෙන්නේ. එහෙනම් අපි බලමු කොහොමද මේ වයින් කරන්ට් එක ගිය වෙලාවට 1.5 වෝල්ට් පොඩි බැටරියක් එහෙම නැත්නම් බැහැපු බැටරියක් පාවිච්චි කරලා අපිට LED ලයිට් කීපයක් දැල්ව ගන්න කොහොමද කියලා. හරි. එහෙනම් අපි වීඩියෝ එකට යමු. හරි. මම ඒකට ගන්නවා මේ වගේ තෝරගන්නවා මෙන්න මේ වගේ චාර්ජර් එකක්. පරණ චාර්ජර් එකක්. එතකොට මේක ගලවලා ඒකේ තියෙන සර්කිට් එක මෙම අරන් තියෙන්නේ. එතකොට මේකෙන් අපි ගලව ගන්න ඕන මෙතන තියෙනවා මේ වගේ පොඩි ට්‍රාන්ස්ෆෝමර් එකක්. මේ ට්‍රාන්ස්ෆෝමර් එක ඉතා ප්‍රවේශමෙන් මේ පරිපතෙන් ගලවලා අපිට ගන්න ඕන. මේක තමයි අපිට අවශ්‍ය වෙන්නේ මේ සර්කිට් එක ගන්න හදන්න පළවෙනියටම මේ පොඩි ට්‍රාන්ස්ෆෝමර් එක. ඕනම චාර්ජර් එකක් පරණ චාර්ජර් එකකින් මේක හොයාගන්න පුළුවන්. ඒතර මේක ඕන වෙනවා අපිට. ඊට පස්සේ අපිට ඕන වෙනවා ඕනම NPN ට්‍රාන්සිස්ටර් එකක්. මම මෙතන ගන්නවා D400 ට්‍රාන්සිස්ටර් එක මේක සඳහා. ඔයගලන්ට ඕනම NPN ට්‍රාන්සිස්ටර් එකක් මේක සඳහා පාවිච්චි කරන්න පුළුවන්. D400 වෙනුවට. ඊට පස්සේ අපිට ඕන වෙනවා 1K රෙසිස්ටර් එකක්. 1K රෙසිස්ටර් එකක් ඕන වෙනවා. ඊට පස්සේ ඕන වෙනවා අපිට ඕන කරන LED බල්බ්ස් කීපයක් ඕන වෙනවා අපිට මේ වැඩේ කරගන්න. මේ තියෙන්නේ මම මේකෙදි ගන්න LED බල්බ්ස් දෙකක්. මේ LED බල්බ්ස් දෙක. ඒකත් එක්ක ඕන වෙනවා මේ හොඳටම බැහැලා ගිය බැටරි එකක්. මේකේ සාමාන්‍ය වෝල්ට් 1.9ක් වගේ තියෙන්නේ. මේක හොඳටම බැහැලා ගිය අපි විසි කරන්න දාලා තිබ්බ බැටරියක්. බලමු මේ බැටරිය පාවිච්චි කරලා මේ ටික යොදාගෙන අපි කොහොමද තනි බැටරියකින් LED දෙකක් පත්තු කරන්නේ.